Welcome to ePal channel. eBay එකේ තියෙන අප්ඩේට් එකක්. ඉතින් මේ මීට සිමිලර් මොනවා හරි globally මොනවා හරි issue එකක් තියෙනවා නම් eBay එකකින් ඒකට respond කරනවා. ඉතින් ඒ වගේ respond කරපු එකක් corona ආපු වෙලාවෙත් respond කරලා extend කරා. ඉතින් මේකෙදි අපිට ගන්න තියෙන දේ තමයි එහෙ තියෙන සිටුේෂන් එක නිසා යුක්‍රේන් and රෂ්‍යා වලට ship කරන්න එපා. ඒක දාගන්න exclude shipping වලට. මම ඔය ඔක්කොම කියවන්න යන්නේ නැහැ. බොහොම සරල දෙයක් තියෙන්නේ. ඉතින් සරල information එකක්. වෙන දේ ඇත්තටම අපි හැමෝටම ඉෆෙක්ට් වෙනවා මනුස්ස ජීවිත. එතකොට මේකෙදි අපිට බිස්නස් එකක් විදිහට අපිට ඉෂුව එකක් වෙනවා මේ රටවල් දෙකට බහන්න යවන නිසා. යවන්න වෙනකොට. ඉතින් ඒක නිසා ඒක එක්ස්ක්ලූඩ් කරගන්න ටෙම්පරරිලි. මොකද ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ නැවත shipping පටන් ගන්න. එතකොට කවුරු හරි කියනවා නම් right මම already යවලා තියෙනවා කියලා. එතනට මෙතන ඒගොල්ලෝ කියලා දෙන eBay එකෙන් eBay has extended delivery time for eBay International Standard Delivery Services to Russia for purchases made on after February 21st. රෂ්‍යා වලින් මේව කරගත්ත ඒවා පෙබරවාරි 21කින් පස්සේ හරි එදා හරි එවන ඒවට එක්ස්ටෙන්ඩ් කරලා තියෙනවා ඩෙලිවරිස්. ඉතින් ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න කලින් දාලා දෙන ඒක තියෙන්නේ eBay International Standard Delivery Service එක තමයි මේව කරන්නේ ඉන්ටර්නැෂනල් මේක නෙමෙයි. ඊට පස්සේ eBay has suspended eBay International Standard Delivery Services to Ukraine. Ukraine වලට යවන්නේ නැහැ. ඉතින් මේ සිටුේෂන් නිසා කොහොමත් ගත්තොත් යුක්‍රේන් වලට රෂ්‍යා වලට ඕඩර්ස් එනවා නැතුව නෙමෙයි. හැබැයි එකම දේ තියෙන්නේ මේ රෂ්‍යා වලට එන percentage එක වැඩි වෙන්න පුළුවන් එක භාණ්ඩ නිසා. ඒ කැටගරිස් නිසා. එතකොට දැන් බල්ක් කරන කෙනෙක්ට නම් ලොකු හිට් එකක් වෙන්න පුළුවන්. එතකොට ඒ කස්ටමර්ටත් කතා කරලා මේව කරන්න කියන්න මේ සිටුේෂන් එක කියලා. ඉතින් ඊට අමතරව කවුරු හරි සමහර කස්ටමර්ස්ලා ඇති වෙන රටවල් වල හිටියත් රෂ්‍යා හරි යුක්‍රේන් හරි සමහරකට කතා කරද්දී අපි දන්නවත් දැනගෙනත් ඒගොල්ලන්ටත් කර්ටිසි මැසේජ් එකක් දාන්න. ඉතින් ඒව ගොඩක් වටින නිසා මම ගොඩක් ඉතින් කියලා තියෙනවා. ඉතින් පොඩක් රිෆර් කරන්න මේ පොඩි නිවුස් එකක්. හැබැයි බිස්නස් එකට ඉම්පැක්ට් එකක් වෙන්න පුළුවන් නිසා මේවා ටිකක් ෆලෝ කරන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවරින් දිරින්න අපිට ජයන් ජය. And all the very best. Bring wonder to Sri Lanka. Happy selling.